සුබ දවසක් හැමෝටම. අද අපි බලමු මේ වීඩියෝ එකෙන් සාමාන්‍ය ඉන්වර්ටර් එකකට වඩා ලොකු වොට් එකක් ලබා ගන්න පුළුවන් ඉන්වර්ටර් එකක සර්කිට් ඩයග්‍රෑම් එකක්. එතකොට අපි කොහොමද මේක පහසුවෙන් හදාගන්නේ කියන එක ගැන අපි මේ වීඩියෝ එකේදී අද අපි කතා කරමු. එහෙනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ subscribe කරන්න, ඒකත් එක්කම තියෙන bell icon එක click කරොත් ඔයගොල්ලන්ට හැමදාම දාන මේ වගේ videos පහසුවෙන් බලා ගන්න හැකියාවක් තියෙවි. හරි, එහෙනම් අපි බලමු අද මේ diagram එක සහ කොහොමද මේක අපි හදාගන්නේ කියන එක. එතකොට අපි දන්නවා දැන් මේක අපි කියනවා මේ ඉන්වර්ටර් එකේ හරහා ඔයගොල්ලන්ට watt 3000ක output එකක් ලබා ගන්න පුළුවන්. මේකෙදී අපි frequency generate කරන එක. එහෙම නැත්නම් මේකේ oscillator යුනිට් එක හැටියට පාවිච්චි කරන්නේ CD 40යි 47 කියන IC එක. ඒකත් එක්කම අපි මෙතන පාවිච්චි කරනවා power MOSFETs මෙතන පාවිච්චි කරනවා අපි MOSFET 10ක් IRF 14.4 කියන MOSFET 10ක්. එතකොට මේකෙදි ඔයගලන්ට ගන්න පුළුවන් watt 3000ක් දක්වා output එකක්. ඒ කියන්නේ ලොකු output එකක්. මේකෙදි අපිට ඒ වගේම මේකෙදි ඔයගලන්ට 50 Hz වෙන සයින් එකක් ගන්න පුළුවන් මේකේ output එක හැටියට. අපි එහෙනම් බලමු මේ CD 40යි 47. එතකොට මොකක්ද මේ CD 40යි 47 කියන්නේ? මොනවා ස්ටේබල් එහෙම නැත්නම් මේක තමයි අපි මේකේ මේ ඔසිලේටර් ඒරියා එකට ගන්න IC එක සරලව කිව්වොත් මේක තමයි මල්ටි වයිබ්‍රේටර් IC එක. එතකොට මේකේ හැටියට අපි දන්නවා මේක මේ high voltage type එකක්. ඒ කියන්නේ 20 volt rating එකක් තියෙනවා. ඒ වගේම මේ low power consumption එකක්. ඒ කියන්නේ මේ CMOS oscillator configuration එක තියෙන්නේ. එතකොට මේකේ ඊටාම සරලව මේකේ අඩු වෝල්ටීයතාවයකින් මේක අපිට ජෙනරේට් කරගෙන ගන්න පුළුවන් මේකේ output එක. එතකොට මෙතන ඔයගොල්ලන්ට පේනවා මේකේ අග්‍ර හඳුරගන්නේ මේ පැත්ත ඔයගොල්ලන්ගේ ගත්තම මෙතන ඉඳන් 1 2 3 4 5 6 7 කියන අග්‍ර ටික. ඊට පස්සේ 8 9 10 11 10 11 දෙකෙන් තමයි අපිට අදාළ ඔසිලේට් වෙන්නේ අපිට output එකක් හැටියට ඒ අග්‍ර දෙකෙන්. එතකොට අපි දන්නවා මේකේ අපි ගන්නවා මේ ඔසිලේටර් එකේ output එක හැටියට out වෙන්නේ 8 9 10 11 අග්‍ර දෙකේ 12 අග්‍රය ground වෙනවා 13 අග්‍රය මේකදී අපි යොදා ගන්න නැහැ 14 අග්‍රය ධන අග්‍රය ලෙස අපිට යොදා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ දන්නවා මෙතන 0.22 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක් පාවිච්චි කරන්නේ. මේක සෙරමික් වර්ගයේ කැපැසිටර් එකක් යූස් කරන්න පුළුවන්. එතකොට මේකේ කෝඩ් එක වෙන්නේ 224. ඔයගොල්ලෝ දන්නවා මේකේ ධන ඍණ ભેදයක් නැහැ කියන එක. ඒ වගේම මෙතන 18 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක් පාවිච්චි කරනවා. ඒ වගේම මෙතන 2200 මයික්‍රෝෆැරඩ් වෝල්ට් 50ක වගේ ඉලෙක්ට්‍රෝලයිටික් කැපැසිටර් එකක් පාවිච්චි කරනවා. එතකොට මේකේ ධන ඍණ ભેදයක් තියෙනවා. මේක ඍණ පැත්තේ ඍණ print කරලා තියෙනවා. එතකොට මේක ඍණ ධන විදිහට. ඒ වගේම මේකේ output එක අපි IC එකේ output එක 220යි ohms resistors දෙකක් කරහා අපි දෙනවා මේ පැත්තේ power MOSFETs අදියරට. එතකොට මේකෙදී අපි මෙතන පාවිච්චි කරනවා 1N5927B කියන සිලිකන් සෙනා ඩයෝඩ්ස් දෙකක්. එතකොට සෙනා ඩයෝඩ්ස් දෙක මේකේ අපි පාවිච්චි කරලා තියෙන සිලිකන් සෙනා ඩයෝඩ්ස් දෙකක්. එතකොට මේකේ ඉර තියෙන්නේ මේ පැත්තේ. එතකොට ඉර තියෙන්නේ එකක ඉර මේ පැත්තටත් මේකේ ඉර මේ පැත්තටත් එන ආකාරයෙන් මෙතන අපි සවි කරගන්න මේක වොට් 1.5ක පවර් එකක් තියෙන. ඒ වගේම 12 volts මෙතන නියමිත වෝල්ටීයතාවයක් රඳවා ගන්න යොදා ගන්න සෙනා ඩයෝඩ්ස් දෙක. එතකොට මේකේ ප්‍රධානතම කාර්යය කරන්නේ මේ IRF 14.4 කියන MOSFETs 10. එතකොට අපි බලමු මේ MOSFETs වල data sheet එක පොඩ්ඩක් අරගෙන. එතකොට මේක අපි දන්නවා මේකේ VDSS වෝල්ට් 40ක වෝල්ටේජ් එකක්. ඒ වගේම මේකේ තියෙනවා ID. එතකොට ID අපි කියනවා මේකේ drain current එක. ඒක තමයි මෙතනදී භාවිතයට ගන්න මේ ඉන්වර්ටර් එක සඳහා. එතකොට ඒක ඇම්පියර් 160
62ක ඇම්පියර් රේන්ජ් එකක් අපිට මෙයාගේ හරහා හැන්ඩල් කරන්න පුළුවන්. ඒක නිසා තමයි අපි මෙතන IRF 14.4 MOSFET එක මේක සඳහා පාවිච්චි කරන්නේ පවර් අධියරට. එතකොට මේකෙන් අපි MOSFETs 10ක් පාවිච්චි කරනවා. 10ක් පාවිච්චි කරලා මේක අපි අවුට්පුට් එක හැටියට අපි ගන්න ට්‍රාන්ස්ෆෝමර් එකේ රේෂියෝ 1:20 අනුපාතයෙන් ගත්තම මේ වගේ අපිට ඇම්පියර් 8ක 10ක සහ ඊට වඩා ඇම්පියර් රේන්ජ් එක ට්‍රාන්ස්ෆෝමර් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් අපිට හොඳ අවුට්පුට් එකක් 220 වෝල්ට් හොඳ AC අවුට්පුට් එකක් ගන්න පුළුවන්. මැක්සිමම් මේකේ තියෙන වටිනාම දේ තමයි මේක මැක්සිමම් වොට් 3000ක් දක්වා ඔයගලන්ට භාවිතයට යන්න පුළුවන් මේම පරිපතේ පාවිච්චි කරලා. උදාහරණයක් හැටියට මේකට වොට් 10 සිට වෝල්ට් 10 සිට වෝල්ට් 15 දක්වා DC ඉන්පුට් එකක් අපිට මේකට ලබා දෙන්න පුළුවන් වෙනවා. එතකොට මේක හොඳ ඉන්වර්ටර් පරිපතයක්. මෙතන CD 40 47 IC එකක් පාවිච්චි කරලා ගන්න. ඒ වගේම මේකේ MOSFETs 10න් හොඳ අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන් මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ මේ රේෂියෝ එකත් එක්ක. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේකේ තියෙන මේ කොම්පොනන්ට්ස් වල අග්‍ර හඳුනා ගැනීම ඉතාමත් පහසුයි කියලා මම මේකේ සැබෑ ඡායාරූපය තමයි මේකේ දාලා තියෙන්නේ. එතකොට ඔයගලන්ට මේ පරිපතය අත්හදා බලන්න පුළුවන් මේ වගේ කාලයකදී නිතර විදුලි විසන්ධි වෙන නිසා. එහෙමනම් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට මේ වීඩියෝ එක අවසන්. එහෙමනම් ඔයගොල්ලෝ මේ ඩයග්‍රෑම් එක සම්බන්ධව මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක තවත් අයට බලන්න ෂෙයා කරන්න. එහෙමනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.